What's up guys? The Travel Load YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලව පෙන්වන්න එකයි යන්නේ රුමේනියාවේ තියෙන රූපලාවන්‍ය ද්‍රව්‍ය. එහෙම නැත්නම් කොස්මැටික් ප්‍රොඩක්ට්ස් ගැන ඔයාලට මම පෙන්වන්න යන්නේ ඉතින් මේ vlog එකේදී. ඉතින් රුමේනියාවේ කාර්පෝර් මාකට් එකේ තියෙන කොස්මැටික්ස් තමයි මම අද ඔයාලට පෙන්වන්නේ මේ vlog එකේදී. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට රුමේනියාවේ තියෙන රූපලාවන්‍ය ද්‍රව්‍ය මොන වගේද, ප්‍රයිස් කොහමද, ඉතින් ඒ වගේ දේවල් මේ වීඩියෝ එකේ මම ඔයාලට පෙන්නනවා. ඉතින් අපේ කෙල්ලන්ට ඒ වගේම අපේ අක්කලාට ඉතින් හුඟක් වටිනා මේ වීඩියෝ එක. එහෙනම් ඉවරටම බලන්න කියලා මම මේ vlog එක මම ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් අපි යමු මේ vlog එකට. guys, මේ තියෙන්නේ කොණ්ඩේ ඩයි කරන item තියෙන තැන, hair dye තියෙන තැන. ඉතින් හුඟක් ප්‍රොඩක්ට්ස් යටතේ අපිට බලා ගන්න පුළුවන් එක එක වර්ග වලින්, එක එක කලර් වලින් තියෙනවා. ඉතින් ගැහණු අයට හුඟක් මෙතනින් අපිට ගන්න පුළුවන් මේ ඩයි වර්ග. සෑහෙන්නම තියෙනවා. ඉතින් හොඳට ගැලපෙන එක බලලා ගන්න පුළුවන්. මේ කොටසේ තියෙන්නේ perfume. ඉතින් men වගේම ladies අයටත් මෙතන ගන්න පුළුවන්. ඉතින් මේ හැරේ නම් තියෙන්නේ මේ ladies perfume. මේකෙත් එක එක සුවඳ තියෙන එක එක වර්ග තියෙනවා. ඉතින් අඩු price එකේ ඉඳලා වැඩි price එක යනකම්ම හොඳම quality ඒවා අපිට මෙතනින් මේ ගන්න පුළුවන්. එතන body spray ඒ වගේ ඒවාත් තියෙනවා සෑහෙන්න. රෙක්සියෝනා වගේ හොඳ බ්‍රෑන්ඩ් වලින් අපිට ගන්න පුළුවන්. ඒ වගේම නිවියා බ්‍රෑන්ඩ් එකකිනුත් අපිට ගන්න පුළුවන්. මේ වගේ මාකට් වලට આવොත් හැම බ්‍රෑන්ඩ් එකකින්ම අපිට ගන්න පුළුවන් මේ වගේ perfume වර්ග. මේ කොටස තමයි ඔය අයිබ්‍රෝ හදන, ඒ වගේම මේ නේල් පේන්ට් කරන, ඒ වගේම කියුටෙස් වගේ ඒ වගේ වර්ග තියෙන හරිය.
ඉතින් මං හුඟක් මේ ගැන නම් දන්නේ නැහැ. ඉතින් ඔයාලට බලලා අයිඩියා එකක් ගන්න පුළුවන් මොනවද දේවල්ද තියෙන්නේ කියලා. ඉතින් මේකේ හොඳ quality මේ brands තියෙනවා මෙතන. ඉතින් අපි මේ කෙල්ලෝ දන්නවා මේ මොනවටද පාවිච්චි කරන්න කියලා. ඒක එක මේ quality අනුව තියෙනවා මෙතන. ඉතින් මේ යුරෝපයට ගැලපෙන විදිහට තමයි මේ හදලා තියෙන්නේ. ඒක පැරිස් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් සෑහෙන්න මේකප් බඩු තියෙනවා. ඔයාලට පේනවා දැන්ටමත් කට්ටිය ඇවිල්ලා මෙතනින් මේ තෝරගන්නවා. ඊළඟට මං ඔයාලට පෙන්නන්නේ ෂැම්පු තියෙන හරිය. ඉතින් ෂැම්පු වර්ගත් සෑහෙන්න තියෙනවා මේ රාක්කි පෙරෙන්න. එක එක මේ සුවඳ තියෙන ෂැම්පු මෙතනදී අපිට ගන්න පුළුවන්. එක එක ප්‍රයිස් යටතේ. එතනම් men and women දෙගොල්ලන්ටම මෙතනින් අපිට ගන්න පුළුවන් ෂැම්පු. guys ඉතින් මම හිතනවා ඔයාලට රුමේනියාවේ තියෙන මේකප් බඩු ගැන පොඩි අයිඩියා එකක් ආවා කියලා. ඉතින් මේ එක තැනක් විතරයි. තව මේ වගේ හුඟක් තැන් රුමේනියාවේ තියෙනවා කොස්මැටික් ප්‍රොඩක්ට්ස් තියෙන තැන්. ඉතින් මේ එක තැනක් විතරයි මම ඔයාලට පෙන්නුවේ. ඉතින් අනිත් තැනුත් ඔයාලට මගේ YouTube channel එක කරා මම පෙන්නනවා මේ වගේ මේකප් බඩු තියෙන තැන්. ඉතින් අපේ හුඟක්ම අපේ අක්කලාට ඒ වගේම නංගිලාට මේ වීඩියෝ එක හුඟක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් යුරෝපයේ ගත්තොත් එහෙම යුරෝපයේ අයගේ ඒගොල්ලෝ හුඟක් සුදුයි. ඉතින් ඒගොල්ලන්ට ගැලපෙන විදිහට තමයි මේ මේකප් බඩු කොස්මැටික් හදලා තියෙන්නේ ඒගොල්ලෝ. ඉතින් ඒසියන් අයට අපි වගේ අයට ඉතින් මේකප් බඩු ගැලපෙන එක පොඩ්ඩක් හොයාගන්න අමාරුයි. ඉතින් අපේ කාන්තා පාර්ශවය නම් දන්නවා මෙහි ඉන්න අය. ඉතින් මම නම් දන්නේ නැහැ බොරු කියන්න ඕනේ නැහැ මේකප් බඩු ගැන. ඉතින් මම ඔයාලට පෙන්නේ අයිඩියා එකක් ගන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් මගේ YouTube channel එක කරා මම ඔයාලට ගේනවා vlogs විදියට. ඉතින් The Travel Lord YouTube channel එක subscribe කරලා ඒ වගේම like කරන්න, ඒ වගේම ඔයාගේ අදහස් comment කරන්න. ඉතින් තව කෙනෙක්ට බලන්න share කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.